ඉතින් ඉදු බ්‍රෝල්ක් YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම කියලා තියෙනවා 2023 වසරේ එවන්තම් මේ අවුරුද්දේ අපිට මිලදී ගන්න පුළුවන් හොඳම බජට්ම ගේමින් ලැප්ටොප් එක. ඉතින් අද මම ගෙනල්ලා තියෙනවා ASUS TUF ගේමින් කියන මෙන්න මේ සුපිරි ගේමින් ලැප්ටොප් එක. ඉතින් අද අපි මේක අන්බොක්ස් කරලා බලමු මේකේ මොනවද අපිට බලා ගන්න තියෙන්නේ, මේකේ performance මොන වගේද, මේක මොන වගේ වැඩවලටද පාවිච්චි කරන්න පුළුවන් නේ. ඉතින් ඔයා ගේමින් විතරක් නෙමෙයි, ඔයා content creation එහෙම නැත්නම් ඔයා graphic designing වගේ වැඩ කරනවා නම්, එහෙම නැත්නම් photos edit කරනවා නම්, මේ වගේ දේවල් කරනවා නම් ඔයාට මෙන්න මේ laptop එක ඒ වැඩවලටත් පාවිච්චි කරන්න පුළුවන් කිසිම අවුලක් නැතුව. ඉතින් අද මම කතා කරන්නේ මෙන්න මේ ASUS F15 කියන laptop එක ගැන, නැත්නම් මේ gaming laptop එක ගැන. මේකේ අපිට ගත්තොත් එහෙම තව series කීපයක්ම තියෙනවා. ඉගෙන මන්ද මිලදී අරගෙන තියෙන්නේ F15 කියන ලැප්ටොප් එක. ඔයාට ඕනම් පුළුවන් මේකේ තව A15 කියලා මොඩල් එකකුත් තියෙනවා. දැන් මේ F15 කියන එකේ තියෙන ප්‍රධාන වෙනස තමයි මේක අපිට Intel CPU එකක් එක්ක එන්නේ මේ F15 කියන එක. ඊළඟට මේකේ A15 කියන එක මිලදී ගන්නවා නම් ඔයාට ඒක බලා ගන්න පුළුවන් වෙන්නේ AMD Ryzen CPU එකත් එක්ක. මේක අපිට ගත්තොත් එහෙම අපිට මේකේ ඉස්සරහා front side එකේ TUF gaming ASUS TUF gaming logo එක තියෙනවා. ඒත් එක්කම අපිට මේ පැත්තේ TUF gaming කියලා තියෙනවා. ඊළඟට The Ultimate Force කියලා සොයන්ලා තියෙනවා. මේ පැත්තේ අපිට පුළුවන් මේකේ serial code එක, ඊළඟට මේකේ model number එක වගේ දේවල් තමයි තියෙන. TUF gaming F15 කියලා මේ පැත්තේ සඳහන් වෙලා තියෙනවා. ඒත් එක්කම අපිට මේකේ මෙන්න මේ විදිහට back side එක ගත්තොත් එහෙම ඔයාලට පේනවා ඇති මේකේ තියෙන specs කීපයක්ම මෙතන සඳහන් කරලා තියෙනවා. laptop වලට වැඩිය වෙනස් වෙන specs කීපයක්ම මේකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒක ඒ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේ මෙතනින් අපිට මේකේ තියෙන specs ටික බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ ප්‍රධානම දේ තමයි මේක අලුත්ම GeForce RTX Nvidia GeForce RTX 3050 graphic card එකත් එක්ක තමයි මේ laptop එක ඇවිල්ලා තියෙන්නේ. අපි බලමු unbox කරලා මොනවද මේ laptop එකේ box එකේ අපිට තව බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් අපිට box එක open කරනකොට අපිට laptop එක ඒත් එක්කම අපිට මේකේ user manual එකක්, තව මේකේ app එකක් ගැන වගේ details තියෙන පොඩි paper එකක් අපිට හම්බෙනවා. ඒත් එක්කම අපිට මේකේ AC power cord එක හම්බෙනවා. ඒත් එක්කම අපිට මේකේ charging adapter එක හම්බෙනවා. මේක ඇත්තටම watt 200ක charging adapter එකක්. ඒ කියන්නේ ටිකක් ලොකු charging adapter එකක්. මොකද මේක gaming laptop එකක් හින්දා ලොකු power එකක් පාවිච්චි කරනවා. ඒකින්ද ඒකට ගැලපෙන විදිහට ලොකු power adapter එකක් අපිට හම්බෙලා තියෙනවා. ඒත් එක්කම අපිට තව මේකේ ස්ටිකර් පැක් එකකුත් හම්බෙලා තියෙන ස්ටිකර් කාඩ් එකක්. මොකද මේක ගේමින් ලැප්ටොප් එකක් ඉඳලා මේක ගේමින් ලුක් එක තව වැඩි කරගන්න පුළුවන් හැකියාව තියෙනවා මේක පාවිච්චි කරලා. ඉතින් ලැප්ටොප් එක අත්තට ගත්ත ගමන් අපිට ෆීල් වෙන එක තමයි මේකේ ටිකක් විතර බර ටිකක් වැඩි. මොකද මේක මිලිටරි ග්‍රේඩ් වලට හදලා තියෙන්නේ. ඒ කියන්නේ මේක ඩ්‍රොප් ටෙස්ට් එකක් කරලා ඊළඟට මේකේ තව ගොඩක් ඩියුරබිලිටි ටෙස්ට් කරලා තමයි ඇවිල්ලා තියෙන්නේ. ඇත්තටම අපිට අතට අල්ලනකොට මේක ෆීල් වෙනවා. මොකද මේ ඉස්සරහ වලට පේනදී මේ ලිඩ් එකේ ඇලුමිනියම් කේසින් එකක් තමයි තියෙන්නේ. ඒ වගේම මේකේ බෑක් සයිඩ් එක නම් මේකේ ප්ලාස්ටික් වලින් තමයි දෙන්නේ. හැබැයි ප්ලාස්ටික් එකත් ටික රෆ් ප්ලාස්ටික් එකකින් තමයි එකක් හදලා තියෙන්නේ කියලා අපිට අල්ලනකොට ෆීල් වෙනවා. ඊට පස්සේ මෙන්න මේකේ යට තියෙන එයා වෙන්ට් ටික ඇත්තටම ලොකු ඉඩකඩක් තියෙනවා මේක ඇතුළේ. මොකද මේක ලොකු ග්‍රැෆික් කාඩ් එකක් එක්ක මන්තම් හොඳ ප්‍රොසෙසර් එකක් එක්ක තමයි ඉන්නේ. එතකොට වැඩ කරනකොට එන හීට් එක අයින් කරන්න මෙන්න මේකේ යට සම්පූර්ණයෙන්ම ලොකු එයා වෙන්ට් එකක් තියෙනවා. ඒත් එක්කම අපිට මේකේ ඇතුළේ ජෙනරේට් වන හීට් එක එළියට දාන්න, ෆෑන් වලින් එළියට අවුට්පුට් එක දෙන්නත් මෙන්න මේ වගේ එයා වෙන්ට්ස් කිහිපයක්ම මෙන්න මෙතනින් තියෙනවා. සහ මෙන්න මේ සයිඩ් එකෙන් බලා ගන්න පුළුවන්. අපිට පේනවා මෙන්න මේ සයිඩ් එකෙන් පිට මේ වගේ එයා වෙන්ට් එකක් බලා ගන්න පුළුවන්. ඊළඟට අපිට
මේකේ ඔය ටික ගැන තමයි කතා කරන්න පුළුවන් වෙන්නේ. මම ඔයාලට මේකේ thickness එක ගැන idea එකක් ගන්න මෙන්න මේ වගේ මම ඔයාලට චුට්ටක් පෙන්නන්නම්. මේකේ දිග පළල උස ගැන පොඩි idea එකක් ගන්න ඔයාලට පේනවා ඇති. අතනම ගොඩක් slim කියන්න නම් බෑ මේක. මේ laptop design එක ඔයාලට පේනවා ඇති. සාමාන්‍යයෙන් අඟලක විතර ඝනකමක් තියෙනවා. select thickness එකක් තියෙනවා. හරි, ඉතින් අපි චුට්ටක් බලමු මේක open කරලා මොන වගේ experience එකක්ද අපිට ගන්න පුළුවන් කියලා. අපිට පොඩි පේපර් එකක් හම්බෙලා තියෙනවා මේකේ කීපෑඩ් එක ආරක්ෂා කරන්න. මේකේ කීපෑඩ් එකේ හින්දා ඩිස්ප්ලේ එක හානි වෙන්න පුළුවන්. මම ඩිස්ප්ලේ එක සීරෙන්න පුළුවන් හින්දා පොඩි මේ වගේ ප්‍රොටෙක්ටර් එකක් තියෙනවා. ඒත් එක්කම අපිට ප්‍රධාන වශයෙන් මේකේ වෙනද ෆුල් කීබෝඩ් එකක් ඇවිල්ලා තියෙනවා. ඒත් එක්කම මේකේ ඩිස්ප්ලේ එක ගැන කතා කරනවා අපිට මේකේ ඇවිල්ලා තියෙන්නේ 144 Hz refresh rate එකක් තියෙන LCD ඩිස්ප්ලේ එකක්. මේක 15.6ක LCD ස්ක්‍රීන් එකක්. ඔයාට මේක පාවිච්චි කරලා තමයි ගේම් ගහන්න ග්‍රැෆික් ඩිසයින් වලට කටයුතු කරන්න තියෙන්නේ. ඇත්තටම ගොඩක් හොඳ ඩිස්ප්ලේ එකක් කියලා කියන්න පුළුවන්. ඒ වගේ වැඩවලට ඇත්තටම හොඳට පාවිච්චි කරන්න පුළුවන්. දැන් ගේමින් වලට නම් හොඳට හොඳයි. 144 Hz කියන්නේ දැනට තියෙන හොඳ රිෆ්‍රෙෂ් රේට් එකක්. සාමාන්‍ය මොනිටර්ස් වල අපි දන්නවා 60 Hz 90 Hz තමයි උපරිමවත් දෙන්නේ. මේ මොනිටර් එකේ 144 Hz රිෆ්‍රෙෂ් රේට් එකක් එනවා. අවශ්‍ය නම් ඊට අඩු කරගන්න පුළුවන්. ඔයාට මැක්සිමම් 144 Hz refresh rate එකකට යන්න පුළුවන්. ඒකම තමයි මේක full HD display එකක්. එතකොට මේකේ 1920 1080 කියන පික්සල් ධාරිතාව මෙන්න මේ display එකේ තියෙනවා. ඒත් එක මේක anti glare පහසුකමත් එක්ක එන display එකට sRGB rate එක බලා ගන්න පුළුවන්. 62.5ක් බලා ගන්න පුළුවන්. ඒ වගේම Adobe color බලා ගන්න පුළුවන්. 47.34ක් 47.34ක් Adobe color rate එක බලා ගන්න පුළුවන් මේ display එකේ. ඒ කියන්නේ color accuracy එක අතින් ගොඩක්ම හොඳ තැනක මේ display එක තියෙනවා. ඒත් එක්කම adaptive sync පහසුකමක් තියෙනවා මේකේ. මම කලින් කිව්වා වගේ Nvidia GeForce RTX 3050 card එකත් එක්ක තමයි එන්නේ. අන්න ඒක හින්දා ඔයාට adaptive sync facility එකත් එක්ක මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒත් එක්කම ඩිස්ප්ලේ එකට උඩින් අපිට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් වෙනවා කැමරා එකක් සහ මයික්‍රොෆෝන් ඇරේ එකක්. ඔයාට මීටින්ග්ස් වලදී පාවිච්චි කරන්න පුළුවන් කැමරා එක සහ මයික්‍රොෆෝන් ඇරේ එක. ඊළඟ ඩිස්ප්ලේ එකට යටින් අපිට තියෙනවා ASUS logo එක. ඊළඟට තමයි අපි මෙන්න මේකේ මේ කීපෑඩ් එකේ තියෙන කොටසට එන්නේ. මෙතන අපිට ප්‍රධාන වශයෙන් බලා ගන්න පුළුවන් ලොකු වෙනස්කමක් මෙන්න මේකේ තියෙනවා ලස්සනට එක් සකුර වගේ හදපු ලයිට් පේලියක් බලාගන්න පුළුවන්. මෙතන වාට power on එක, ඒ වගේම battery light එක, ඒත් එක්කම මේකේ hard disk එකට bulb එකක් සහ airplane mode එක තමයි මෙතන බලා ගන්න පුළුවන්. ඉන්නවාට මේක on කරනකොට මේ වගේ ලස්සන animation එකක් එක්ක බලා ගන්න පුළුවන්. මේක වැඩ කරන විදිය. hard disk එක read කරනකොට මේක hard disk bulb එක blink වෙනවා සහ power bulb එක වා charge එකට ගහලා තියෙනවා නම් මේකේ battery bulb එකත් බලා ගන්න පුළුවන් වැඩ කරන විදිය. ඊළඟට අපිට මෙන්න මේකේ දකුණු පැත්තේ උඩින් තමයි මෙන්න මෙතන හම්බෙලා තියෙන power button එක. power button එක ටිකක් අමුතු වැඩේකට අවිලා තියෙන. ඒකෙත් bulb එකක් තියෙනවා power on වෙනවා කියලා පෙන්වන්න. ඊට මෙන්න මෙතනින් අපිට බලා ගන්න පුළුවන් පුංචි air vent එකක්. මේක පොඩ අර air එක ඇතුළට ගන්න තියෙන තැනක්. ඒක ස්පීකර් එකක් නෙමෙයි. ස්පීකර්ස් තියෙන මම හිතන්නේ මේකේ යට තමයි ස්පීකර්ස් ටික තියෙන්නේ. air එක ඇතුළට ගන්න තියෙන එයා ඉන්ලට් එකක් තමයි මෙතන තියෙන්නේ. ඔයාලට පේනවාද මේකත් ගොඩක් ඇලුමිනියම් වලින් තමයි හදලා තියෙන්නේ. ඩිස්ප්ලේ එක නම් අපිට ඩිස්ප්ලේ එකේ ෆ්‍රේම් එක නම් ප්ලාස්ටික් වලින්ම තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. හැබැයි මේකේ කීපෑඩ් එක තියෙන ඒරියා එක සම්පූර්ණයෙන්ම ඇලුමිනියම් වලින් තමයි හදලා තියෙන්නේ. කීපෑඩ් එක නම් සම්පූර්ණයෙන්ම ප්ලාස්ටික් බටන්ස් වලින් තමයි අවිලා තියෙන්නේ. අතන ප්ලාස්ටික් වලට මේකේ ගොඩක්ම අර ඔබනකොට නිකන් අමුතු කොලිටි එකක් ෆීල් වෙනවා අපිට. අර නිකන් රබර් මික්ස් වෙච්ච ප්ලාස්ටික් එකක් වගේ. අනිත් දේ තමයි මේක ගත්තාම කීබෝඩ් එක ෆුල් RGB ලයිට් සිස්ටම් එකක් තියෙනවා. ඔයාලට පුළුවන් මෙන්න මේකේ අපිට බලා ගන්න පුළුවන් ASUS ලාගේ තියෙනවා Armory Crate කියලා software එකක්. මේකට ගිහලා ඔයාලට පුළුවන් මෙන්න මේ RGB එක control කරගන්න. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් වෙන දේ තමයි සම්පූර්ණයෙන්ම එක එක designs දා ගන්න පුළුවන් ඔයාගේ keypad එකට. ඔයා වැඩ කරන software එකේ color theme එක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා වැඩ කරගෙන ඉන්න game එකට අනුව color theme එක වෙන්න පුළුවන්. නැත්නම් ඔයාට කැමති color theme එකක් වෙන්න පුළුවන්. single color එකක් දාන්න පුළුවන්. නැත්නම් colors change වෙන්න ඔයාට දාන්න පුළුවන්. ඒක ගැන කිසිම ප්‍රශ්නයක් නැහැ.
කීපෑඩ් එක ගැන කතා කරොත් එහෙම අර RGB එක බලා ගන්න පුළුවන්. ඒත් එක්කම අපිට මෙන්න මේ උඩින් ස්පෙෂල් ෆන්ක්ෂන් කීස් ටිකක් හම්බෙලා තියෙනවා. උඩින්ම බටන්ස් 4ක් තියෙනවා. එතනදී ඔයාලට වොලියුම් ඩවුන් බටන් එක, වොලියුම් අප් බටන් එක සහ මයික්‍රොෆෝන් එක මියුට් කරන්න අන්මියුට් කරන්න බටන් එකක් එක්ක මම අර කලින් කියපු ASUS මේ ලැප්ටොප් එකට මෙන්න Armory Create software එක ඕපන් කරන්න dedicated බටන් එකක් මේකෙදි බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒත් එකම අපිට ෆුල් කීබෝඩ් එකක් ඇවිල්ලා තියෙනවා ෆන්ක්ෂන්ස් බටන් ටිකත් එක්ක නම්බර් පෑඩ් එකත් එක්කම. ඔයාලට පේනවා ඇති මේකේ WASD කියන බටන්ස් 4 අර ටිකක් ස්පෙෂල් white color එකකින් බලා ගන්න පුළුවන්. මොකද මේක ගේමින් ලැප්ටොප් එකක් ගන්න. එතකොට ගේම් සෙල්ලම් කරන කෙනෙක්, ගේම් ප්ලේ කරන කෙනෙක්ට අනිවාර්යෙන් වැදගත් වෙන බටන්ස් 4ක් තමයි මේක. කාර් ගේම් එකක් ප්ලේ කරත්, ෂූටින් ගේම් එකක් ප්ලේ කරත් ගොඩක් වැදගත් වෙන ගේම් බටන්ස් 4ක් තමයි මේක. ඒකින්ද ඒකේ ඒ විදිහට බලා ගන්න පුළුවන්. ඒත් එක්කම අනිත් බටන්ස් ටිකත් ඒ විදිහටම තියෙනවා. ඒත් එක්කම අපිට මේකේ මවුස් පෑඩ් එක දිහාට ආවම ඔයාලට පේන ඇති TUF logo එක මෙතන බ්‍රෑන්ඩ් කරලා තියෙනවා. මෙන්න මෙතන අයිනේ. ඒත් එක්කම ටිකක් ලොකු මවුස් පෑඩ් එකක් හම්බෙලා තියෙනවා. ඔයාලට පේන ඇති ගොඩක්ම අපිට පහසුවෙන් වැඩ කරන්න පුළුවන් ටච් පෑඩ් එකක් තමයි මේකෙදි හම්බ වෙලා තියෙන්නේ. ඒත් එක්කම මේකේ බටන්ස් දෙකකුත් තියෙනවා. අපිට ඒ දෙක හයිඩ් කරපු බටන්ස් දෙකක් තියෙනවා. අපිට ඒක එළියට පේන්නේ නැහැ. නමුත් බටන්ස් දෙක ප්‍රෙස් වෙනවා. ඒ ටික තමයි අපිට මවුස් පෑඩ් එක ගැනත් කතා කරන්න තියෙන. ලොකු මවුස් පෑඩ් එකක් හම්බෙලා තියෙනවා. ඔයාලට ලස්සනට පාවිච්චි කරන්න පුළුවන්. හරි නිකන් ටච් ඩිස්ප්ලේ එකක් වගේ. ඊළඟට පේනවා ඇති මෙන්න මෙතන තියෙන පුංචි ස්ටික් එකක් අලවලා මේකේ තියෙන ස්පෙක්ස් ගැන කතා කරලා මේකේ ෆෑන්ස් ගැන, මේකේ RGB බැක්ලයිට් එක ගැන, ඊළඟට Wi-Fi 6 තියෙනවා කියලා සඳහන්ලා තියෙනවා. Dolby Atmos, high-res audio එක වගේම Nvidia GeForce RTX කියලා සඳහන්ලා තියෙනවා. ඒත් එක්කම Intel Core i5 කියන සඳහන්ලා තියෙනවා. ඇතන මේ ලැප්ටොප් එක අපිට බලා ගන්න පුළුවන් වෙන්න ස්පෙක්ස් විදියට ගත්තොත් එහෙම i5 මම කියවනේ F15 තමයි F15 ලැප්ටොප් එකේ එන්නේ Intel CPU එකක් එක්ක. එතකොට මට මේකෙදි බලා ගන්න පුළුවන් වෙනවා Intel i5 12500H කියන ප්‍රොසෙසර් එක. එතකොට මේකේ කෝස් 12ක් threads 16ක් තියෙනවා. කියන්නේ graphic designing, gaming වලට හොඳටම පාවිච්චි ගන්න පුළුවන්, හොඳටම perform කරන CPU එකක් තියෙනවා. ඒත් එක්කම මේකට Intel Iris Xe graphic උත් තියෙනවා on board. කියන්නේ CPU graphic තියෙනවා, 8GB graphic එකක් තියෙනවා. ඔයාලට ඒක පාවිච්චි කරලා සුප වැඩ කරගන්න පුළුවන්. ඊට අමතරව මේකේ dedicated VG එකක් තියෙනවා. Nvidia GeForce RTX 3050 4GB graphic card එකක්. ඒකින්ද ඔයාලට ඇත්තටම හොඳ පර්ෆෝමන්ස් එක ගන්න පුළුවන්. මේකේ ග්‍රැෆික් ගැන නම් කතා කරන්න දෙයක් නැහැ. ඊළඟට ගත්තොත් එimhe අපිට මේකේ පෝර්ට්ස් ගැන ගත්තොත් ඔයාලට පේනවා ඇති මෙන්න මේකේ මෙන්න මේ සයිඩ් එකේ පළවෙනිටම අපිට බලා ගන්න පුළුවන් වෙනවා මේකේ 3.5mm headphone port එක. ඊළඟට අපිට USB port එකක් බලා ගන්න පුළුවන්. USB 3.0 standard USB port එකක් මේක. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් USB type C port එකක්. ඊළඟට බලා ගන්න පුළුවන් USB type C Thunderbolt port එක. වට පෙනති මෙන්න මේක මෙතන උඩත් මේක කීපෑඩ් එක තියෙන තැන Thunderbolt කියලා ඒ පෝට් එක වෙනම මාක් කරලා තියෙනවා. Thunderbolt 4 එක තමයි එන්නේ. ඉතින් ඒක Intel ලගේ එන ටෙක්නොලොජි එකක් Thunderbolt කියන එක. ඒකෙන් ඔයාලට පුළුවන් ගොඩක් fast data transfer කරන්න, ගොඩක් fast power එක transfer කරන්න. ඒත් එක්කම ගොඩක් වැඩ කැරි ඒ පෝට් එකේ තියෙන. දැන් ඔයා මේ type C normal port එකට ගෙවුවොත් එimhe ඔයාගේ අපිට මොකද fast charging තියෙන ෆෝන් එකක් තියෙනවා නම් එතකොට ඔයාට fast charging වැඩ කරන්නේ normal type C port එකේ. හැබැයි ඔයා Thunderbolt port එකට ගියොත් ඔයාට fast charging වැඩ කරනවා. ඒ කියන්නේ ෆෝන් එක ඉක්මනට charge කරගන්නත් පුළුවන් සහ data transfer එක ඉක්මනට කරගන්න පුළුවන්. ඊළඟට HDMI port එකක් තියෙනවා. ඒත් එක්කම RJ45 port එකක් තියෙනවා LAN connection වලට. ඊළඟට අපිට power නැත්නම් charge adapter එක connect කරන්න port එක තමයි තියෙන්නේ. ඒත් එක්කම අනිත් පැත්ත අපිට බලා ගන්න පුළුවන් USB 3.0 තවත් port එකක් තියෙනවා. ඒ පැත්තේ ඒ port එක විතරයි තියෙන්නේ. ඒත් එක්කම අපිට air outlet එකක් බලා ගන්න පුළුවන්. air grill එකක් බලා ගන්න පුළුවන් මෙන්න මේ පැත්තේ. ඒත් එක්කම අපිට මේකේ laptop එක වහපුවාම අපිට අර bulbs 4 අපේ විදිහට මෙන්න මේක පුංචි design එකක් ගින් තියෙනවා. ඒ කියන්නේ අර සම්පූර්ණ lid එක සම්පූර්ණයෙන්ම නෙමෙයි තියෙන්නේ. lid එක ටිකක් අඩු කරලා තියෙනවා මෙන්න මේකේ පුංචි හැඩයකට. මම මේක ASUS ලගේ ගොඩක් ඒ වගේ දැකලා තියෙනවා. ROG ගේ වගේ ROG කම්පියුටර්ස් වලත් ඒක දැකලා තියෙනවා. ඉතින් මේ ඒ ටික තමයි අපිට ප්‍රධාන වශයෙන්ම මේකේ
බලාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ පැත් මේ සයිඩ් එක ගත්තාම අපිට මේ දෙපැත්තෙන් තමයි ස්පීකර්ස් දෙක මේක ඇවිල්ලා තියෙන්නේ. එතන තව පුංචි ස්ටිකර් එකක් තියෙනවා. අපිට මෙන්න මේක මේ විදිහට තිබ්බහම ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකකුත් එනවා බලාගන්න පුළුවන්. කිසිම අවුලක් නැහැ. කින්ද මේකේ හීටින් ඉෂුස් වලට මේකේ ෆෑන්ස් දෙකක් තියෙනවට පේන ඇති. වෝල්ස් දෙකක් තියෙනවා බලාගන්න පුළුවන්. බ්ලේඩ් 84ක් තියෙන ෆෑන්ස් දෙකක් තමයි මේකේ තියෙන. ගොඩක් ස්පීඩ් වැඩ කරනවා. ඔයාගේ ලැප් එකේ ටෙම්පරේචර් එක අනුව තමයි මේකේ දෙකේ ස්පීඩ් එක වෙනස් වෙන්නේ. එකක් CPU එකකට අනිත් එක GPU එකට විදිහට තමයි මේකේ දෙකක් තියෙන ෆෑන්ස්. අපි දැන් යමු මේකේ performance ගැන. performance පැත්ත මොන වගේද කියලා පොඩ්ඩක් බලන්න. පළවෙනි දේ තමයි අපිට මේ ASUS TUF ලැප්ටොප් එකත් එක්කම අපිට මේකේ ඇතුලේ හම්බෙනවා Armory Crate කියලා මේ ASUS ලාගේම software එකක්. මේක පාවිච්චි කරලා ඔයාලට පුළුවන් ඔයාගේ PC එකම තාම මේ ලැප්ටොප් එකේ performance බලාගන්න performance වල වෙනස්කම් සිද්ධ කරන්න පුළුවන් මේක පාවිච්චි කරලා. ප්‍රධාන වශයෙන්ම අපිට මේකෙදී ආපුවම මේකට ආපුවම ඔයාලට පේන ඇති CPU එකේ frequency එක usage එක ඒ වගේම voltage එක temperature එක ඔක්කොම පෙන්නනවා. ඒ වගේම තමයි GPU එකේ voltage එක temperature එක වගේ දේවල් පෙන්නනවා. අපිට මේකේ එක එක modes තියෙනවා. පේන ඇති මේ GPU modes කියන ඒ වගේ ultimate, standard, eco mode සහ optimized විදියට modes 4ක් තියෙනවා. මෙතනින් ඔයා standard mode එක, eco mode එක සහ optimized mode එක පාවිච්චි කරොත් ඔයාට පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ මේකේ තියෙන Intel graphic card එක. කියන්නේ Intel CPU graphic card එක තමයි පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. එතකොට ඔයා ultimate කියන mode එක පාවිච්චි කරොත් තමයි ඔයාට Nvidia dedicated graphic card එක පාවිච්චි කරන්න පුළුවන් හැකියාව මෙතනදී තියෙන්නේ. ඔයා අනිවාර්යයෙන්ම බලන්න ඔයා standard mode එකේ පාවිච්චි කරොත් ඔයාට app select කරන්න ඕනේ ඔයාට graphic card එක. මම dedicated graphic card එක පාවිච්චි කරනවා නම් ඒ අදාළ විදිහට app select කරන්න ඕනේ. ඉතින් ඒ විදිහට ඔයාට පුළුවන් මේකේ graphic cards දෙකම පාවිච්චි කරන්න. මෙන්න මේ app එකේ ඔයාලට පේනවා තව fan speed එක, RAM usage එක, storage usage එක වගේ ගොඩක් දේවල් පෙන්නනවා. ඔයාට මේ ඔක්කොම customize කරගෙන පාවිච්චි කරන්න පුළුවන්. ඔයාට keyboard එක manage කරන්න බෑ. keyboard එකේ lighting manage කරන්නත් මේ software එකම පාවිච්චි කරන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඕක තමයි මේ Armory Crate කියන software එක. ඊළඟට මෙන්න මේ විදිහට මම Call of Duty WW2 World War 2 කියන ගේම් එක මම ultra settings දාලා, ඒ කියන්නේ ඔක්කොම settings වගේ ultra දාලා මම මේ විදිහට play කරා. එතකොට ඔයාලට පේනවා ඇති මගේ GPU එකේ මම මේ විදිහට dedicated RTX Nvidia graphic card එක තමයි පාවිච්චි කරන්නේ. එතකොට ඔයාලට පේනවා ඇති ඒකේ temperature එක මේ වෙනකොට celsius අංශක 86ක් වගේ අගයක් තියෙනවා. ඒ වගේම තමයි GPU usage එක 94ක් තියෙනවා. ඒත් එක්කම අපිට CPU එකේ temperature එක බලා ගන්න පුළුවන් වෙන්නේ celsius අංශක 93ක් 96ක් අතර අගයක් තමයි සාමාන්‍යයෙන් මට ආවේ. ඒත් එක්කම අපිට CPU එකේ usage එක මත CPU එකේ frequency එක මත clock speed එක බලා ගන්න පුළුවන් වෙන්නේ megahertz 3500ත් 4200ත් අතර අගයකට මේක විචලනය වෙනවා. ඒත් එක්කම අපිට මේකේ watt ගාන බලා ගන්න පුළුවන් watt 40ත් 44ත් අතර අගයක් මේකට ගන්නවා. ඒත් එක්කම මට පැහැති මගේ RAM එක මේ වෙනකොට 16GB තමයි මේකේ තියෙන. එකකින් GB 11ක්ම පාවිච්චි කරලා තියෙනවා. ඒ කියන්නේ GB 11.67ක් විතර පාවිච්චි කරලා තියෙනවා. ඒත් එක්කම මට පේනවා frame rate එකත් FPS 140ත් 144ත් අතර අගයන් වල මේක එහාට මෙහාට යනවා. එතකොට ඔයාලට පේනවා graphic වලදී නම් කතා කරන්න යන්නේ ඇත්තටම මට heating issues ලොකුවට බලා ගන්න පුළුවන් වුණේ නැහැ. ඒ කියන්නේ මේක overheat වෙනවා වගේ දෙයක් අපිට බලා ගන්න පුළුවන් වුණේ නැහැ. මම දැන් මේ ගේම් එක ටිකක් ලොකු ගේම් එකක්. මේ ගේම් එකත් මම ultra දාලා play කරනකොට මේ විදිහේ profile එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වුණේ. මට ලොකු අවුලක් feel වුණේ නැහැ මම මේ ගේම් එක play කරන තුරාවටම. ඉතින් මම මේ ලැප්ටොප් එක මිලදී ගත්තේ කුරුණෑගල next computers ආයතනයෙන්. ඉතින් ඔයාලට පුළුවන් ඒගොල්ලන්ට කතා කරලා එමත් ඒගොල්ලොන්ගේ Facebook page එකට ඒගොල්ලොන්ගේ website එකට ගිහිල්ලා ඒගොල්ලොන්ගේ විස්තර දැනගෙන ඒගොල්ලොන්ගේ තියෙන laptops මොනවද වගේ දේවල් බලලා ඔයාලට මිලදී ගන්න පුළුවන් හැකියාව තියෙනවා. මම හිතන්නේ මේ වෙනකොට තියෙන ඕනම වර්ගයක laptop එකක් ඒගොල්ලෝ ළඟ තියෙන ඔයාට අදාළ විදිහට ඔයාගේ requirement එක අනුව ඔයාට ගැලපෙන laptop එකක්, PC එකක්, ඒ වගේම computer accessories ඕන එකක් මිලදී ගන්න පුළුවන් ඔයාට කුරුණෑගල next computers ආයතනයෙන් කතා කරොත්. ඉතින් මම පල්ලේ description එකේ ඒගොල්ලෝගේ Facebook එකේ link එකේ වගේම contact numbers වගේ දේවල් දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒගොල්ලන්ට කතා කරලා වැඩි විස්තර දැනගන්න.
ඔය විදිහට තමයි ASUS TUF මෙන්න මේ F15 කියන ලැප්ටොප් එක ගැන අද මම කතා කරේ. ඉතින් මේ වගේ වීඩියෝස් දිගටම බලන්න ඕන නම් මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. මාගේ Instagram එක මාව follow කරන්න, Facebook එක මාව follow කරන්න. ඉතින් ඉක්මනටම අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.